ආයුබෝවන් හැමෝටම අද CS1 car එකක් ආවා ඇක්සිඩන්ට් වෙලා. කාර් එකේ ඉස්සරහ දකුණු පැත්තේ ෆෙන්ඩර් එක ඇතුළට එබිලා තියෙන ඒකත් හරි ගස්සන්න ඕනේ. ඉස්සරහ හෙඩ්ලයිට් එකත් කස්ටමර්ට අලුතෙන් දාන්න ඕනේ. ඒකත් පුපුරලා තියෙන්නේ. ඒකත් අපි සෙට් කරලා අලුතෙන් ඉස්සරහ බම්පර් එකේ තියෙනවා වැදිච්ච පාරත් එක පුපුරලා ඔය ටික ෆයිබර් කරන්න ඕනේ කියලා කස්ටමර් අපිට කිව්වා. ඒ ටිකත් අපි කරලා දීලා ඉස්සරහ බොනට් එකේ තියෙනවා තැලිච්ච පාරවල් ටිකක් ඒ ටිකත් හරි ගස්සලා රික්වෙස්ට් කරා කස්ටමර් ඊට පස්සේ අපිට පිටිපස්සේ බම්පර් එකත් පේන්ට් කරලා දෙන්න කියලා. ඒකත් කරලා දීලා අන්තිමට මේ පේන්ට් ජොබ් එක අපෙන් කොහොමද ඉවර වුනේ කියලා බලන් ඉන්න ගයිස්. දැන් ඔය දැන් ලැකර් එක ගහන ගමන් තියෙන්නේ. ඔය වැඩ ටික ඔක්කොම ඉවර වෙලා ෆයිනල් වීඩියෝ එකක් මං අනිවාර්යෙන් දාන්නම්. Are you all right? I took the liberty of scanning your vital signs. Your blood pressure is 190 over 120 and your pulse is 104. ඔයාගේ කාර් එකෙත් මේ ෆිනිෂ් එකට පේන්ට් ජොබ් එක කරගන්න ඕනේ නම් අපිට දැන්ම කතා කරන්න. මං පහළින් නම්බර්ස් දාලා තියන්නම්. ලොකේෂන් හොයාගන්න අමාරු කෙනෙක්ට Google එකේ සර්ච් එකක් දාන්න සුනිල් මෝටර්ස් පන්නිපිටිය කියලා. ඔයගොල්ලන්ට හොයාගන්න ගොඩක් ලේසි වෙයි. Sunil Motors.